බුදුරජාණන් වහන්සේ සෑම දවසේම උදේ දවල් සවස භික්ෂූන් වහන්සේලාට ගිහි පින්වතුන්ටත් ආවාද කරනවා. ඒ කියන්නේ උනන්දු කරවනවා. දුර්ලභෝ භික්ඛවේ බුද්ධුප්පාදෝ ලෝකස්මින්, මහණෙනි මේ බුද්ධෝත්පාදයේ දුර්ලභයි, දැන් ලැබිලා තියෙනවා. දුර්ලභෝ මනුස්සත්ව පටිලාභෝ, මිනිස් ජීවිතයේ බොහොම දුර්ලභයි, අද ඒක ලැබිලා තියෙනවා. දුර්ලභා කණ සම්පත්ති, ඒ කියන්නේ අඳ ගොළු බිහිරි උම්මත්තක මන්ද බුද්ධික වැනි අභාව්‍යතාවෙන් තොරව නැන නුවණැති ජීවිත දුර්ලභයි, දැන් ඒක ලැබිලා තියෙනවා. දුර්ලභා පම්බජ්ජා, ඉතින් පැවිදි පිරිසට මහානකමත් ලෝක බොහොම දුර්ලභයි, අද ඒක ලැබිලා තියෙනවා. දුර්ලභං සද්ධම්ම ශ්‍රවණං, නිවනට උපනිශ්‍රේ වෙන මඟඵල නිවන් ලැබෙන.